මොකක්? මේ අපේ පන්සලේ තිබිච්ච පුස්කොළ පොත් ටික. මේක මහා අපරාධයක් නේ. අනේ ඒකනේ අපි පරම්පරාවෙන් ආරක්ෂා කරපු දැනුමනේ අපේ හාමුදුරුවනේ. හරි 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 හරි. නෑ නෑ අපේ හාමුදුරුවනේ. මම එනවා මම එනවා. මම පුළුවන් තරම් ඉක්මනට එනවා. පොඩ්ඩක් උනන්දු වෙලා වැඩ කරන්න බෑනේ මේ අපුන්ට. ආ. ඒක නෙමෙයි ඇමතිතුමා. අර පන්සලේ පුස්කොළ පොත් දෙකක් නැති වෙලා තියෙනවලු. අපි පොඩ්ඩක් ගිහලා බැලුවොත් නේද හොඳ? කොහෙද මිනිස්සුયો මෙහෙ? දැන් ගෙදරින් ආවේ පානදුර යනවයි කියලා නේද? හරි මම මේ දැන් පානදුර සයිඩ් එකට යන ගමන් පොඩ්ඩක් පන්සල පැත්තට ඇවිල්ලා යන්න ආවා. දැන් යන්න අර මිනිස්සු බලාගෙන ඉන්නවා. මොකක් කරනවද මන් දන්නේ නෑ. කියන දේ මේ කරන්නේ. අනේ අපේ හාමුදුරුවනේ මම මේ ආරංචි ලැබිච්ච ගමන්මයි ආවේ. මේ ගම්වල මේ වගේ දේවල් වුණාමනේ අපේ හාමුදුරුවනේ. කවද වෙච්ච දේවල්ද මේ? මේ හාමුදුරුවනේ මං නම් හිතා ගන්නවත් බැ. මටත් හිතා ගන්න බෑ මහත්තයෝ. මං හිතන්නේ අපේ හාමුදුරුවනේ ඔක් කරන්න ඇති පිට කෙනෙක්. පන්සල ගැන හොඳටම දන්න කියන කෙනෙක් තමයි මහත්තයෝ. පිට කෙනෙක් නම් ආවට ගියාට වෙන කෙනෙක් ඔය වගේ තැන් දන්නේ නෑ. හාමුදුරුවන්ට කවුද සැක? මම බුද්ධ පුත්‍රයෙක් වෙලත් මහත්තයෝ අරයා සැකයි මෙයා සැකයි කියලා මට එහෙම කියන්න බැහැනේ මහත්තයෝ. ඒක ඇත්ත අපේ හාමුදුරුවනේ. අපේ හාමුදුරුවනේ අපි මේ ගැන පොලිසියට කිව්වොත් නරකද? ඒ දේවල් ඔක්කොම මම කරලා තියෙන්නේ මහත්තයෝ. හොඳයි අපේ හාමුදුරුවනේ. තානාපතිතුමාට මම පොඩ්ඩක් මේ ගැන මතක් කරන්නම්. හොඳමයි අපේ මහත්තයා. මොකක්ද? මොකක් ගැනද බං මේ කියන්නේ? දන්නේ නැද්ද ඇමතිතුමා? මේ හැමතැනම කතා වෙනවා රුෂාන් මහත්තයා මේ අර කුමාරයාත් එක්ක එකතු වෙලා කැලේ රින්ගනවා නිධානයක් ගන්නත් දන්නේ නැහැ කියලා. ඒ මන්දා මූ දාගන්න නඩු. බබා කවදා හරි ඕක මගේ ඇමති පට්ටමටත් කෙලවලා තමයි පස්ස බලන්නේ. ඔව් ඉතින් ඔහොම ගියොත් ඉතින් ඔය දේ වෙන්නත් පුළුවන්. ගෙදර හුරතලයට හැදිච්ච එකානේ. කිසිම වගකීමක් නෑ. එතකොට මම කතා කරලා බලන්න. රොෂාන් රොෂාන් මල්ලි මේනා මේනා ඇයි මේ මල්ලි මොකද්ද බං උඹ අර පානදුරේ සයිට් එකේ වැඩ බලන්නේ නැද්ද? නෑ අයියේ ඒ වැඩ ටික හරියට වෙනවා. මට ප්‍රශ්න එනවා එනවා එනවා. මොකද්ද බං හැම තැනම කම්ප්ලේන්. ඒව කොහෙද මෙයා කැලේ පනිනවනේ. මොකද්ද මොකද්ද බං ඒ කැලෑ කතාව? උඹ අර කුමාරයාත් එක්ක කැලේ රින් කරනවා කියලා ගමේ හැමතැනම කතා වෙනවලු. මොකද බං මට මේ ලැජ්ජ කරන්නේ? උඹට පිස්සුද? කැලේට ගියා තමයි. අර ගස් වගයක් තියෙනවා. අපරාධේ. ඒ බං උඹ කවදා හරි මගේ මේ ඇමති පට්ටපටත් කෙලවලා තමයි පස්ස බලන්නේ. අන්න එදාට නම් මං නරක මිනිහා කියලා හිතන්න එපා. බලපන් මොකද බං මට මේ ලැජ්ජ කරන්නේ? පොඩ්ඩක් කල්පනා කරලා පිළිවෙල කර වැඩක් කරපන්කෝ..